right අයිබෝන් ඔයාලත් එක්ක අදත් එකතු වෙන්නේ අපි මීට පෙර දුන් පොරොන්දුවක් ඉෂ්ට කරන්න. මොකද ඔයාලා දන්නවා මීට කලින් අපි ප්‍රභා සංශ්ලේෂණය පිළිබඳ මූලික කරුණු ටික කතා කරගෙන ගියා. මේ වගේම වීඩියෝ එකකින් ඔබ දැක්කා ප්‍රභා සංශ්ලේෂණය කියන්නේ ජීව විද්‍යාව කියන කොච්චර ලස්සන කොච්චර සුන්දර පාඩමක්ද. ඒ පාඩම ඇතුළේදී අපි දැක්කා ජීව ලෝකයේම ජීවත් කරන්නේ හරිත ශාක. හරිත ශාක දැවැන්ත මෙහෙවරක් කරනවා. ඒ මේ ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය මේ ලෝකයේ පෘථිවිතලයේ මත ජීවීන් බිහි කරන්න ප්‍රධානම හේතුවක් වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපි දන්නවා සෞරග්‍රහ මණ්ඩලයේ තියෙන ග්‍රහලෝක වලින් පෘථිවිය විශේෂ වෙන්නේ පෘථිවිය තුළ ජීවයක් පවතින නිසා. අනිත් ග්‍රහලෝකයක් ගැන හොයනකොට විද්‍යාඥයෝ බලන කාරණාව තමයි ඒ ග්‍රහලෝකයේ මත ජලය තියෙනවද කියන එක. මොකද අපි දන්නවා ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලියේදී ඊටාම වැදගත් වෙන කාර්යයක් ජලය. ඒ වගේම තමයි ජීවීන්ගේ ප්‍රවත්මට අත්‍යවශ්‍යම දෙයක් වෙන්නේ ජලය. ඉතින් තාමත් මම හිතන්නේ කිසිම අයුරකින් පෘථිවියෙන් එපිට ද්‍රව තත්ත්වයේ ජලය පවතින ග්‍රහලෝකයක් ගැන නිශ්චිතව අපිට හොයාගන්න ඕන වෙලා නැහැ. ඒ අපේ සෞරග්‍රහ මණ්ඩලයේ ඇතුළේ. හැබැයි එතනින් එපිට යම් යම් විශ්වාසදායක ආරංචි මාර්ග තියෙනවා. පෘථිවියට සමාන ග්‍රහලෝක තියෙනවා කියලා. ඒවැ ජීවීන් ඉන්නවා කියලා. අන්න එවැනි ජීවීන්ට අපි කියනවා පිටසක්වල ජීවීන් කියලා. ඉතින් හරි ලස්සන රසවත් ශේෂ්ත්‍රයක් තමයි පිටසක්වල ජීවීන් පිළිබඳ කතා කරන එක. නමුත් මේ වෙනකොට විද්‍යාඥයෝ ඒ පිළිබඳව හොයන තියෙන වැදගත් කරුණු තියෙනවා. නමුත් ඒ දේ කතා කරන්න සුදුසු වෙලාව මේ නොවන නිසා අපි වෙනම අවස්ථාවකදී ඔබට පිටසක්වල ජීවීන් පිළිබඳ නවීනතම තොරතුරු හෙළි කරන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ රූපරාමුත් සමග ඉදිරිපත් කරන්න නිසා අපි අද ප්‍රභා සංශ්ලේෂණය පිළිබඳ ඊළඟ අදියර කතා කරන්න සූදානම් ඉන්නේ. ඔබත් සූදානම් නිසා අපි වැඩේ පටන් ගමු. හොඳ අවධානයකින් මානසික ඒකාග්‍රතාවය හොඳට තියාගෙන මේ කතාවට සවන් දෙන්න. මෙතෙන් සිට ඔබට ආරාධනා කරනවා තනි වෙන්නට මගේ ලෝවේ පුරුදු පාඩමෙන්. හරි. එහෙනම් අපි ෂොට්ටක් කරමු මේ පැත්තට. ඔතේ ප්‍රභා සංශ්ලේෂණය කියන ක්‍රියාවලියට අත්‍යවශ්‍ය සාධක කීයක් තියෙනවද? 4ක් තියෙනවා. කාබන් ඩයොක්සයිඩ්, ජලය, ආලෝකය, හරිත අප්‍රද. අපි මෙතනදී ඉස්සෙල්ලාම කතා කරන්න යන්නේ ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලියට මොනවයි අවශ්‍යතාවයද? ඉස්සෙල්ලාම අපි කතා කරමු ආලෝකය අවශ්‍ය බව පෙන්වීම. එතකොට මම පළවෙනියටම ඔකට විස්තර කරනවා ප්‍රභා සංශ්ලේෂණයට ආලෝකය අවශ්‍ය බව පෙන්වීම. ආලෝකය අවශ්‍ය බව. හරි. අපි මේකට හරි ලස්සන පරීක්ෂණයක් සැලසුම් කරනවා. ඒ පරීක්ෂණය තමයි මේ බෝඩ් එකේ තියෙන්නේ. දැන් ඔයාලට පේනවද මේ සඳහා අපි සැලසුම් කරන පරීක්ෂණය මම කලින් ඇදලා තියෙන්නේ කාලය මම කරගන්න හින්දා. මොකද මේක සිදු කරන්නේ ප්‍රධාන පියවර කීයක් යටතේද? පියවර 4ක්. නැත්නම් අපිට පුළුවන් සරලව පැහැදිලි කරනවා නම් මේක පියවර 5ක් යටතේ කතා කරන්න පුළුවන්. එතකොට ප්‍රභා සංශ්ලේෂණයට ආලෝකය අවශ්‍යයි කියලා පෙන්වන්න අපි පියවර 5ක් ඉදිරිපත් කරනවා. ඔයා හොඳට බලන්න මම මේ කියන කාරණා ගැන මේ ඔබ කෘතිම රොබෝ කෙනෙක් වගේ වෙන්න එපා. ඔබ කටපාඩම් කරන්න එපා. ඔයා මේ කියන දේවල් ඔයාගේ අත්දැකීම් එක්ක සම්බන්ධ කරන්න. මේ කියන දේවල් එක්ක තර්ක කරන්න. ඔබට තාර්කික හැකියාවක් තියෙනවා. ඒ තාර්කික හැකියාව ඔබ දවසක විශිෂ්ට තලකට ගෙනියනවා. අපි බලමු පළවෙනියටම කරන්නේ මොකද්ද? ඒ ඉස්සෙල්ලාම මේ පරීක්ෂණයේදී මූලිකව කරන දේ තමයි එලිමහනක තියෙන පෝච්චියක සිදුවන ලද කුඩා හරිත ශාකයක් තෝරගන්නවා. එතකොට පළවෙනි එක මොකද්ද? එලිමහනක තියෙන පෝච්චියක සිදුවන ලද කුඩා හරිත ශාකයක් තෝරා ගැනීම. එතකොට මම ඒකට පුංචි මාක් එකක් තියන්නම්.
ඔන්න මම පළවෙනි පියවර කිව්වා. එතකොට මෙතනදී හිතන කරුණු කීපයක් තියෙනවා. ඇයි එලිමහනක තියෙන එකක් ගන්න? එලිමහනේ තියෙන එකට හිරු එළිය ලැබෙනවා, සියලු සාධක ලැබෙනවා, පත්‍රවල ප්‍රභා සංශ්ලේෂණය සිදු වෙන්න පුළුවන්. එතකොට ඒක හොඳ ජීවි ශාකයක් නිසා අපි දෙවණියට කරන්නේ මේ පරීක්ෂණයේ අපි ඔප්පු කරන්න යන සාධකය මොකද්ද? ආලෝකය අවශ්‍ය බව. පුතේ ඔයා දන්නවද විද්‍යාවේ පරීක්ෂණයක් කරනකොට ඒක විද්‍යාත්මක පරීක්ෂණයක් වෙන්න බෑ. scientific experiment එකක් වෙන්න බෑ. මේ scientific experiment එක සාමාන්‍යයෙන් වැදගත් කරුණු දෙකක් තියෙනවා. එකක් තමයි මොකද්ද? පාලක පරීක්ෂණයක් තිබීම, ප්‍රධාන පරීක්ෂණයක් තිබීම. control experiment එකක් තියෙන්න ඕන, main experiment එකක් තියෙන්න ඕන. එතකොට මේ ප්‍රධාන පරීක්ෂණය කියන්නේ මොකද්ද? පාලක පරීක්ෂණය කියන්නේ මොකද්ද? මේ දෙකම එකතු වුණාම අපි කියනවා පාලිත පරීක්ෂණයක් තියෙනවා. එතකොට ඒක scientific method එකට ගැලපෙනවා. ඒ කියන්නේ විද්‍යාත්මක ක්‍රමයට පිළිගන්න පුළුවන්. අපි බලමු පාලක පරීක්ෂණයක් කියන්නේ අපි ඔප්පු කරන්න බලාපොරොත්තු වෙන සාධකය නොලැබෙන්න සලස්වන්න ඕනේ එක තැනකට. ඒ සාධකය ලැබෙන්න සලස්වන්න ඕනේ එක තැනකට. හැබැයි ඒ සාධකය හැර අනෙක් සියලුම සාධක නියතව තියාගන්න ඕන. එතකොට මොකද්ද වෙනස් කරන්න පුළුවන්? ආලෝකයේ පමණ විචලනය වෙන්න පුළුවන්. එක පත්‍රයකට ආලෝකය ලැබෙන්න අනිත් පත්‍රයට ආලෝකය නොලැබෙන්න. එච්චරනේ ඕන. මේ සමසුම් කරලා තියෙන්නේ ඒක. ඔබට පේනවද මේ ශාක පත්‍රය කළු පොලිතින් පටි වලින් ආවරණය කරනවා. සම්පූර්ණ පත්‍රය ආවරණය කරන්නේ නැහැ. කොටසක් තමයි ආවරණය කරලා තියෙන්නේ. ඒතකොට අපිට පේනවා මේ ආවරණය කරපු තැනට හිරු එළිය ලැබෙන්නේ නැහැ. මේකට ආලෝකය ලැබෙන්නේ නැහැ. එතකොට ඔන්න මේ කොටසට ආලෝකය ලැබෙන්නේ නැහැ. හැබැයි මේ විනිවිද පෙන්න පොලිතින් පටි වලින් ආවරණය කරලා තියෙන කොටසට පැහැදිලිවම ආලෝකය ලැබෙනවා. ඒක අපිට පැහැදිලි එහා පැත්තේ පාලක පරීක්ෂණය තියෙනවා, මේ පැත්තේ ප්‍රධාන පරීක්ෂණය තියෙනවා. හරි. දැන් අපි දෙවණියට කරන කාරණාව තමයි ඉස්සෙල්ලාම මම ඔයාලට කියවනේ මේ පළවෙනි පියවරේදී එලිමහනේ තියෙන ශාකයක් නේ ගන්න. එලිමහනේ තියෙන ශාකයක් ගත්තාම ඔය පත්‍රවල පිෂ්ඨය හැදිලා තියෙන්නේ. ඔතේ පිෂ්ඨය හැදිලා කියන්නේ ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙලානේ. එතකොට මේ ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙලා තිබුණොත් අපිට මේක කරන්න බෑ. අපි දැන් මොකද කරන්න ඕන? පත්‍රවල තියෙන පිෂ්ඨය පත්‍රවලින් ඉවත් කරන්න ඕන. පත්‍රවලින් පිෂ්ඨය ඉවත් කරන්න පුළුවන් හොඳම ක්‍රමයක් තියෙනවා. ඒ තමයි පැය 48ක් 72ක්. ඒ කියන්නේ දවස් 2ක් හෝ 3 අඩුම තරමින් දින 2ක් මේ ශාකය අඳුරු ස්ථානයක තියන්න ඕන. ඉතින් මේකට හොඳම තැනක් තමයි සාමාන්‍යයෙන් අල්මාරියක් වගේ එක තට්ටුවක් අයින් කරලා අල්මාරිය තුලින් තියලා දොර වහන්න. පුංචි කාලේ අම්මා හොයන වෙලාවට ඔයා ගිහලා රින්ගලා දොර වහගෙන හිටියොත් හැබැයි චුට්ටක් වෙලා යනකොට කරවලින්ද මතක් වෙනවා අර සමහරට ටීවී එකේ බලපු සමහර කතාවක තිබුණු හොල්මන් අවතාර ගැන. ඒ වෙලාවට දොර අරගෙන පැනගෙන දුවන්නේ අම්මා ළඟටම. හැබැයි ඒ වගේ අඳුරු තැනක තියන්න ඕන පැය 48ක් විතර. අපි දෙවෙනි පියවර ගියමු. එහෙනම් දෙවෙනි එක තමයි මොකද්ද මේ පෝච්චිය පැය 48ක් 72ක් පමණ අඳුරු ස්ථානයක තැබීම. අපි මේ වැඩේ මොකටද කරන්නේ? පත්‍රවල නිපද වී ඇති පිෂ්ඨය ඉවත් කිරීම සඳහා. පැහැදිලිනේ? right. ඔතේ දැන් තමයි අපි පරීක්ෂණය ආරම්භ කරන්නේ. මොකද දැන් පත්‍රවල පිෂ්ඨය ටික නැහැ. දැන් තුන්වෙනි පියවරේදී කරන්නේ මොකද්ද? එක සමාන පත්‍ර දෙකක් තෝරගන්නවා. මොකද පරීක්ෂණයකට හැම වෙලේම හැම දෙයක්ම සාධක සමාන වෙන්න ඕන. එක සමාන පත්‍ර දෙකක් ගන්නවා. එක් පත්‍රයක් කළු පොලිතින් පටි වලින් උඩ සහ යට දෙපැත්තම පිටින්ද තියලා කටු ඇමණුම් කටු ගහලා ආවරණය කරනවා. අනිත් පැත්ත විනිවිද පෙන්න පොලිතින් පටි දෙකකින් ආවරණය කරනවා. අපි බලමු මේ වාක්‍ය කොහොමද කියන්නේ කියලා. එක සමාන පත්‍ර දෙකක් තෝරාගෙන එක් පත්‍රයක් කළු පොලිතින් පටි වලින්ද අනෙක් පත්‍රය විනිවිද පෙන්න පොලිතින් පටි වලින්ද ආවරණය කිරීම. ඒ අඳුරු කුටීරයෙන් ගන්න කලින් කරන වැඩේ. දැන් අපි මොකද කරන්න ඕන? මේ පෝච්චිය ගෙනහිල්ලා හොඳින් ඉරේලිය ලැබෙන ස්ථානයක තියන්න ඕන. ඇයි? මේකට දැන් ප්‍රභා සංශ්ලේෂණය වෙන්න ඉඩ දෙන්න එපාය. එහෙනම් අපි පෝච්චිය හොඳින් හිරු එළිය ලැබෙන ස්ථානයක තැබීම. ඒක කොච්චර වෙලාවක් තියන්න ඕනද?
අඩුම තරමින් පැය 3ක්වත් තියන්න ඕන. පැය 3ක් 5ක් විතර තියන්න ඕන. එහෙනම් පැය 3ක් 5ක් පමණ එලිමහනේ තැබීම. දැන් අන්තිම පියවර. දැන් මොකද කරන්නේ? අපි දැන් පත්‍ර දෙක වෙනම කඩාගෙන අර කලින් කියලා දුන්න විදිහට පිෂ්ඨේ පරීක්ෂණය සිදු කරනවා. එහෙනම් පස්වෙනි පියවර මොකද්ද? පත්‍ර දෙක වෙනම කඩාගෙන පිෂ්ඨේ පරීක්ෂණය සිදු කිරීම. දැන් ඔය පරීක්ෂණය කරපුවාම අපිට ලැබෙනවනේ මොකද්ද? නිරීක්ෂණය. එතකොට ඊළඟ වැදගත් දේ තමයි මොකද්ද මේකෙන් ලැබෙන නිරීක්ෂණය? හරිම පැහැදිලි නිරීක්ෂණයක් ලැබෙනවා. මේ කළු පොලිතින් වලින් ආවරණය කරලා තිබ්බ කොටස තියෙන්නේ. ඒ කොටසට අර අයඩින් දැම්මම නිර්දම් වර්ණයක් ලැබෙන්නේ නැහැ. මේ කොටසට නිර්දම් වර්ණයක් ලැබෙන්නේ නැහැ. හැබැයි මේ කොටසේ නිර්දම් වර්ණය ලැබෙනවා. මොකක්ද ඒකෙන් කියන්නේ? නිර්දම් වර්ණය ලැබෙන්නේ නැත්තේ පිෂ්ඨය හැදිලා නැහැ. මේකේ පිෂ්ඨය හැදිලා. ඇයි මේකේ පිෂ්ඨය හැදෙන්න මේකේ පිෂ්ඨය නොසැදෙන්නත් හේතුව? ආලෝකයේ ලැබුණ නැති හින්දා ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙලා නැහැ. අන්න මොකක්ද අපේ මාතෘකාව? ප්‍රභා සංශ්ලේෂණයට ආලෝකය අවශ්‍ය බව. එහෙනම් අපි නිරීක්ෂණය කියනවා කළු පොලිතින් වලින් වැසී තිබූ කොටසේ පිෂ්ඨය සෑදී නැත. විනිවිද පෙන්න පොලිතින් වලින් වැසී තිබූ කොටසේ පිෂ්ඨය සෑදී ඇත. නිරීක්ෂණය. දැන් ඒ අනුව අපි අවසානයේ නිගමනය කරනවා මොකද්ද? නිගමනය ප්‍රභා සංශ්ලේෂණයට ආලෝකය අවශ්‍ය වේ කියලා අවසාන වශයෙන් අපි නිගමනයකට එනවා. ඉතින් හරි සරලයි. ඔබට පේනවා ඇති විද්‍යාවේ කරුණු ක්‍රමානුකූලව ඉගෙන ගත්තොත් මේක හරීම ලස්සන වැඩක්, ලේසි වැඩක්. ඔබට මේක දිනන්න අමාරු නැහැ. පොතේ පළවෙනි ප්‍රැක්ටිකල් එක ඉවරයි. දැන් මම ඔය එකම ඔබට පේනවා එහා පැත්තේ අදලා තියෙනවා තව එකක්. ඒ මොකක්ද? ප්‍රභා සංශ්ලේෂණයට ජලය අවශ්‍ය බව පෙන්වීම. H2O මේ බලන්නකො. ජලය අවශ්‍යයි කියලා පෙන්වනකොට මොකද්ද වෙන්න ඕනද? එක පත්‍රයකට ජලය ලැබෙන ප්‍රභා සංශ්ලේෂණයට කාබන් ඩයොක්සයිඩ් අපි ඉස්සෙල්ලාම ගමු කාබන් ඩයොක්සයිඩ් අවශ්‍ය බව පෙන්වීම. CO2. හරි. මේක සලකන්නකො. මම ඇදලා තියෙන්නේ මේකට අදාළ රූපේ. හරි. CO2 අවශ්‍ය බව පෙන්වීම. මේකෙදී අපි මොකක්ද කරන්න ඕන? පාලක පරීක්ෂණයේදී කාබන් ඩයොක්සයිඩ් නොලැබෙන්න සලස්වන්න ඕන එක පත්‍රයකට අනිකට ලැබෙන්න සලස්වන්න ඕන. ඉදිරි සාධක සියල්ල නියත වෙන්න ඕන. කොහොමද මේක කරන්නේ? අපිට හරිම ලේසි. මම ඔයාලට හරි සරල දෙයක් කියන්නම්. අපි මේ ඉදිරිපත් කරපු පියවර පහ තියෙන්නේ. ඔය පියවර පහෙන් මෙන්න මේ තුන්වෙනි පියවර හැර ඉතිරි සියලුම පියවර මේකටත් ඒ විදිහටම තමයි. ඉතින් මේක හරි ලේසි කියන්නේ. එක පැටර්න් එකක් පාඩම් කරගෙන ඒ පැටර්න් එකට ඉතිරි ටිකක් කරන්න. බලන්න එක එලිමහනක ඇති පෝච්චියක සිදුවන ලද කුඩා හරිත ශාකයක් තෝරා ගැනීම. පළවෙනි එක හරි. දැන් මේක අර පිෂ්ඨය හැදිච්චම මොකද කරන්න ඕන? අයින් කරන්න ඕන. පැය 48ක් 72ක් පමණ අඳුරු ස්ථානයක තැබීම. දැන් අපි තුන්වෙනි පියවරේදී තමයි මේකේ අර කරපු විදිහට මේකේ මොකද කරන්නේ කියලා බලමු. දැන් මට ඕන වෙනවා මෙන්න මේ පත්‍රයට කාබන් ඩයොක්සයිඩ් ලැබෙන එක වළක්වන්න. පොතේ මේ කවරේ ඇතුලේ මොන තරම් වැඩ දාලා ගැට ගැහුවා ඕක ඇතුලේ CO2 තියෙනවනේ. ඒක වළක්වන්න බෑනේ. ඔය CO2 දැන් පත්‍රයට ලැබෙනවනේ. එහෙනම් මොකද කරන්න ඕන? මේ කවරේට දාන්න ඕන පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණය. ඇයි? මේකට හැකියාවක් තියෙනවා කාබන් ඩයොක්සයිඩ් වේගයෙන් අවශෝෂණය කරන්න. එතකොට මේ කවරේ ඇතුලේ තියෙන කාබන් ඩයොක්සයිඩ් ටික ඔක්කොම මේ පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් මගින් අවශෝෂණය කරනවා. එතකොට පත්‍රයට ලැබෙනවද? නැහැ. පත්‍රයට ලැබෙන්නේ නැහැ. ඒ කෙනෙක් හිතේ සර් ඕකට වෙන දෙයක් නැද්ද? තියෙනවා. ඔතේ කාබන් ඩයොක්සයිඩ් අවශෝෂණය කරන්න පුළුවන් පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් වලට අමතරව කැල්සියම් ක්ලෝරයිඩ් කියන රසායන ද්‍රව්‍යයක්. CaCl2. එතකොට ඔයාලට පුළුවන් මේ කැල්සියම් ක්ලෝරයිඩ් ටිකක් මේකට දාලා දිය කරලා ඔය කවර ඇතුළට දාන්න. නමුත් විභාගයේදී අපි වැඩිපුර පාවිච්චි කරන්නේ ප්‍රැක්ටිකල් එකට පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණයක් දානවා. හරි. එතකොට දැන් මේ පත්‍රයට කාබන් ඩයොක්සයිඩ් ලැබෙන්නේ නැහැ. අනිත් පැත්තේ දැන් මේකට යම්කිසි ද්‍රවයක් දැම්මොත් මේකට ද්‍රවයක් නොදැම්මොත් එතන පොඩි අසාධාරණයක් වෙනවනේ. ඒක වළක්වන්න අපි මේකට ජලය දානවා. අරගේ ද්‍රවයක් වශයෙන් තිබ්බ ජලය සහ පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් නෙදෙන්නේ. මේකට ජලය විතරක් දාන්න. දැන් මේ දෙකත් බැලන්ස් වෙනවා. හැබැයි ජලය දැම්මා කියලා මේකේ තියෙන කාබන් ඩයොක්සයිඩ්
ජලයේ එහෙම දිය වෙන්නේ නැහැ. මොකද ඔයා අහලා තියෙනවා 10 පන්තියේදී කාබන් ඩයොක්සයිඩ් වායුවේ ලක්ෂණ වලදී ජලයේ සුළු වශයෙන් දිය වෙනවා. නමුත් පුතේ එහෙම දිය වෙන්නේ අධික පීඩනයක් ඕන. ඒකනේ සිසිල් බීම බෝතල් තුල කාබන් ඩයොක්සයිඩ් දිය කරලා තියෙන්නේ. පීඩනයක් යටතේ තමයි දිය කරන්නේ. නමුත් මේ කාබන් ඩයොක්සයිඩ් ටික මේ පත්‍රයට ලැබෙනවා. අන්න දැන් මට ඉතාම පැහැදිලි කාබන් ඩයොක්සයිඩ් මේකට ලැබෙන්නේ නැහැ. මේකට ලැබෙනවා. එහෙනම් අපි තුන්වෙනි පියවර කියන විදිහ බලමු. එක සමාන පත්‍ර දෙකක් තෝරාගෙන එක් පත්‍රයක් පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණයේ සහිත පොලිතින් කවරයකින්ද අනෙක් පත්‍රය ජලයේ සහිත පොලිතින් කවරයකින්ද ආවරණය කිරීම. 4. දැන් මොකද කරන්න ඕන? හිරු එළිය හොඳින් ලැබෙන ස්ථානයක තියන්න ඕන. එහෙනම් 4 වෙනි පියවර මේ තමයි හිරු එළිය හොඳින් ලැබෙන එලිමහන් ස්ථානයක තැබීම. 5 වෙනි එක පැය 3-5ක් විතර තියන්න ඕන. එතකොට පැය 3 සහ 5ක් වැනි කාලයකට පසුව පත්‍ර දෙක කඩාගෙන වෙන වෙනම පිෂ්ඨයේ පරීක්ෂණය සිදු කිරීම. අපිට ඉතාම පැහැදිලි වෙනවා මේ පත්‍රයේ මත නිල්දම් වර්ණය ලැබෙන්නේ නැහැ. හැබැයි මේ පත්‍රයේ මත අර අයඩින් දාපුවාම නිල්දම් වර්ණය ලැබෙනවා. ඇයි මේකේ පිෂ්ඨය හැදිලා අරගේ පිෂ්ඨය හැදිලා නැහැ. ඇයි එහෙම වුනේ? අරකට කාබන් ඩයොක්සයිඩ් ලැබුණ නැති හින්දා ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙලා නැහැ. ඉතින් මේකේ පැහැදිලිවම කියවෙනවා මොකක්ද? ප්‍රභා සංශ්ලේෂණයට කාබන් ඩයොක්සයිඩ් අවශ්‍ය බව. දැන් ඔයාලා ප්‍රැක්ටිකල් දෙකක් හොඳටම දන්නවා. එතකොට අපිට උතනදී ඉතාම වැදගත් වෙන කාරණාවක් තියෙනවා. ඒ තමයි මේ අවස්ථාවම චුට්ටක් අයින් කරන්නම්කො මෙතන. හරි. ඔන්න බලා ගන්න. ප්‍රභා සංශ්ලේෂණයට තව අවශ්‍ය කරන කාරණාවක් තියෙනවා නේද? ඒ තමයි ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලියට හරිතප්‍රද අවශ්‍යයි කියන එක. මේක හරියම සරලව කරන්න පුළුවන් වැඩක්. මේක කරන්න අපි මෙන්න මෙච්චරයි කරන්නේ. ඔන්න බලා ගන්න. ප්‍රභා සංශ්ලේෂණයට මේක හරි. දැන් ඔන්න අංක 2. ඊට පස්සේ 3. මොනවා අවශ්‍ය බවද? හරිතප්‍රද අවශ්‍ය බව. හරිතප්‍රද අවශ්‍ය බව. එතන බලන් ඉන්න ඔයාලට නියම දැනුමක් ගත්ත හැකි. ආයෙත් ප්‍රභා සංශ්ලේෂණය කොහෙන් ආවත් ඔයාලා ලියන්නේ. හරි. හරිතප්‍රද අවශ්‍ය බව පෙන්වන්න. දැන් මේක කොහොමද පෙන්වන්නේ? මේක පෙන්වන්නේ අපිට මෙතනදී ඉතා වැදගත් වෙනවා. දැන් ආලෝකය අවශ්‍යයි කියලා පෙන්වනකොට ආලෝකය ලැබෙන්න සැලැස්සුව තව පත්‍රයකට නොලැබෙන්න සැලැස්සුව. කාබන් ඩයොක්සයිඩ් එක පත්‍රයකට ලැබෙන්න සැලැස්සුව අනිකට නොලැබෙන්න. ඒකට අර වෙන දෙකක් තියෙනවා. එහෙනම් මේක මොකද වෙන්නේ? හරිතප්‍රද ඇති තැන් තියෙන්න ඕන නැති තැන් තියෙන්න ඕන. ඒතකොට මේ දෙකම තියෙන පත්‍ර තියෙනව නේද? ක්‍රෝටන් කොලයක් ගන්න. කොළ පාට ස්ථානක් තියෙනවා වෙන වෙන පාටක් තියෙනවා. එහෙම නැත්නම් විචිත්‍ර වද ශාක පත්‍රත් පුළුවන්. නමුත් අයි මේකෙදී හරිම සරල නිසා අපි පළවෙනි පියවරට ගමු. GV ක්‍රෝටන් ශාක පත්‍රයක් කඩා ගන්නවා මෙහෙම. ඔන්න ක්‍රෝටන් ශාක පත්‍රයක් ගන්නවා. ඒ බලන්න. දැන් මේකේ පළවෙනි පියවර තමයි GV ක්‍රෝටන් ශාක පත්‍රයක් කඩා ගැනීම. දැන් මේකේ තියෙනනේ කොළ පාට තැන්, රතු පාට තැන්, තැඹිලි පාට තැන් එක එක වර්ණ තියෙනවා. වර්ණ ඇති වෙන්න හේතු තියෙනවා. අපි ඒවා ඉස්සරහට කතා කරමු. දැන් හිතන්න මේකේ තියෙන කොළ පාට තැන් ටික දැන් මට මතක තියාගන්න ඕන. මම මොකද කරන්නේ? මේක මතින් සුදු සව් කඩදාසියක් තියෙනවා. ඔය සවුංගල් අලවන්න ගන්න වෙසක් කූඩු අලවන සව් කඩදාසිය සමහර වෙලාවට ටිෂු කඩදාසිය කියනවා. අන්නේ සව් කඩදාසියක් උඩින් තියලා මේ පත්‍රයේ ඉස්සෙල්ලා මොකද මේ පත්‍රයේ ධාරය අඳ ගන්නවා. අර ඔයාලා සිතියම් අඳින්නේ අන්න ඒ විදිහට සව් කඩදාසියක් තියලා මෙහෙම වටේ පත්‍රය අඳගන්න. මේ දෙවෙනි පියවර. ඔන්න බලන්න. ඊට පස්සේ මේකේ කොළ පාට ස්ථාන තියෙන්නේ හරිතප්‍රද තියෙන තැන් ටික මාක් කරගන්න. දැන් ඔන්න මම හරිතප්‍රද තියෙන ස්ථාන තමයි මේ තියෙන්නේ කියලා හිතන්න. එතන මාක් කරා. තව තනක් දකින්න තියෙනවා මෙන්න මෙතන කොළ පාට ස්ථානය. ඔන්න හරිතප්‍රද තියෙන තැන්. මම ඔහොම අර ටිෂු කඩදාසියේ මාක් කරගන්නවා කොළ පාට තැන්. අපි හිතමුකෝ මෙන්න මේ තැන් ටික තමයි කොළ පාට කියන්නේ. එතකොට දැන් මට පුළුවන් මේ ටිෂු කඩදාසිය ලස්සනට තියෙනවා. මේ මොන ස්ථානද? හරිතප්‍රද සහිත ස්ථාන. හරිතප්‍රද
සහිත ස්ථාන ඔන්න ඔය විදිහට මාක් කරගන්න. දැන් වැඩි හරි. පියවර දෙකයි. මොකක්ද දෙවෙනි පියවර? පත්‍රය මතින් සුදු සෞකඩදාසියක් තබා හරිතප්‍රද සහිත ස්ථාන සලකුණු කර ගැනීම. ඊට පස්සේ කරන්න ඕන පුතේ ඔය සෞකඩදාසිය පැත්තකට දාන්න. මේ පත්‍රයේ පිෂ්ඨය පරීක්ෂණය කරන්න. එතකොට අර උණු වතුරෙන් තම්බලා මධ්‍යස්ථානයෙන් තම්බනකොට මේ පත්‍රයේ තියෙන පාට ටික නැතු වෙනවනේ. අපිට එතකොට මොකද ටික වෙලාවක් ගියාම දැන් මතක නැහැ හරිතප්‍රද තිබුණේ කොහෙද කියලා. කොළ පාට ස්ථාන කොහෙද කියලා. ඒකට අපි කරන්නේ අපි ටිෂු කඩදාසිය ආයේ මේක උඩින් තිබ්බහම අන්න මතක් වෙනවටක් ගාලා මේ තියෙන ස්ථාන ටික. ඒකට තමයි යන්නේ. දැන් තුන්වෙනියට කරන්නේ පිෂ්ඨේ පරීක්ෂාව සිදු කිරීම. ඕකේදී අන්තිමට අයඩින් දානවනේ. ඒ අයඩින් දානකොට මේ ස්ථාන වලට දැම්මට නිල්දම් වෙන්නේ. මේ හරියේදී නිල්දම් වෙන්නේ. මෙන්න මෙතන අයඩින් දැම්මම නිල් පාට එනවා. මේ හරියේ නිල්දම් වෙනවා. මේ හරියේ නිල්දම් වර්ණය එනවා. මේ හරියට එනවා. හැබැයි අනිත් තැන් වල එන්නේ නැහැ. ඇයි? පිෂ්ඨය හැදිලා නැහැ. පාඩම් දැන් පේනොත් පිෂ්ඨය හැදිලා තියෙන්නේ හරිතප්‍රද සහිත ස්ථානවල විතරයි. එහෙනම් මේකේ මොකක්ද කියන්නේ? ප්‍රභා සංශ්ලේෂණය සඳහා හරිතප්‍රද අවශ්‍ය වෙයි. ඔන්න අපි දැන් මූලික අවස්ථා තුනම ඔප්පු කරලා ඉවරයි. ආලෝකය අවශ්‍ය බව, කාබන් ඩයොක්සයිඩ් අවශ්‍ය බව, හරිතප්‍රද අවශ්‍ය බව. දැන් පොඩි ප්‍රශ්නයක් එනවා. මේ ජලය අවශ්‍යයි කියලා කොහොමද පෙන්වන්නේ? මෙන්න මේක විශේෂ දෙයක්. ප්‍රභා සංශ්ලේෂණයට ජලය අවශ්‍ය බව පෙන්වීම. ඔන්න හොඳට බලන්න. ජලය අවශ්‍ය බව පෙන්වීම. හරි. ඔතේ මේක මාර කේස් එකක් නේ. ඇයි දන්නවද? දැන් ප්‍රභා සංශ්ලේෂණයට ජලය අවශ්‍ය කියලා පෙන්නනකොට එක පත්‍රයකට ජලය දෙන්න ඕන, තව පත්‍රයකට ජලය නොදී ඉන්න ඕන. හැබැයි එකම ගහේ වතුර දෙන්නේ කොහෙන්ද? මුල් වලින් පුරාගෙන කඳ දිගේ ගිහිල්ලා නෙමෙයි පත්‍රයට යන්නේ. එතකොට අපිට පත්‍රයට යන එක මෙහෙම වළක්වන්න ක්‍රමයක් නැහැ. ඇතුලෙන් නෙමෙයි. ශෛලම් පටක දිගේ. එතකොට ජලය අවශ්‍ය බව පෙන්වීමේදී අපිට ගන්න වෙනවා එක සමාන ශාක දෙකක්. එතකොට ඕකෙදී එක සමාන පොඩි පෝච්චිය වල හිටවපු එක සමාන ශාක දෙකක් තෝරගත්තා කියන්නේ මෙන්න පොඩි පෝච්චි දෙකක් තියෙනවා. ඔන්න සිදුවෙන ප්‍රශ්නේ බලන්න මොකක්ද කියන්නේ. මේ පෝච්චි දෙකක් තියෙනවා. ඔය පෝච්චි දෙකේ හිටවලා තියෙන එකම විදියට හැදිච්ච එක සමාන ශාක දෙකක් ගන්න. මේකෙත් පත්‍ර තියෙනවා එකම වර්ගයේ ශාක ගන්න. හරි. දැන් අපි මේක ඒ කියමු. මේකට ජලය දෙන්න ඕන. රයිට්. එහෙනම් මේකට මොකද කරන්න ඕනේ? ජලය දෙන්න ඕන. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. වතුර දාන්න පුළුවන්. ඕන විදිහට අපිට ජලය දෙන්න පුළුවන්. හැබැයි මේකට ජලය කියන සාධකයේ උදේ ලැබෙන්න බෑ. හැබැයි ජලය නොදී ඉන්න සෙල්ලම් වැඩක් නෙවෙයි. පස්වල තියෙන ජලය පොව නැති වෙන්න ඕනේ. ඒතකොට පස් ටික පොව රත් කරලා ජලය වාෂ්ප කරන්න. ඔබ හිතන්න මේ පෝච්චියට වතුර චුට්ටක්වත් නොලැබුණු මුල් වලින් උරා ගන්න බෑනේ. අනිවාර්යෙන් මේ ගහ මොකද වෙන්නේ? පොඩි කාලයක් ඇතුළත පැය කීපයක් ඇතුළතදී මරනවා. ඒතකොට මේකට වතුර නොලැබුණොත් මේ ගහ මොකද වෙන්නේ? මිය යාම වළක්වන්න ක්‍රමයක් නැහැ. දැන් ගැටලුව මේකනේ. දැන් මේ පරීක්ෂණය කරන්න මේ ශාක දෙක තියන්න එපා. දවස් 2ක් 3ක් විතර අඳුරේ තියන්න එපා. අර පැය 48ක් 72ක් විතර තියන්න එපා. පත්‍රවල තියෙන පිෂ්ඨේ ඉවත් කරන්න. ඒක කොහොමද කරන්නේ? ජලය නැතුව සම්පූර්ණ ජලය නොදී පැය 2-3ක් යනකොට ගහ මරනවා. එතකොට දැන් මේ ගහ ජීවත් වෙනවා. මේ ගහ මරනවා. මරණයට පස්සේ කොහොමද පරීක්ෂණ කරන්නේ? මරණ පරීක්ෂණ නම් කළ හැකියි. ඉතින් පෝස්ට්මෝටම් කරන්න යනවා මෙව්වේ අන්න ඒකින්ද විද්‍යාඥයින්ට දෙන ලොකුම ගැටලුව තමයි අර පැය 48ක් විතර අඳුරේ තියෙනකොට ජලය නොදී ඉන්න ශාකය මරනවා. මරණයට පස්සේ පරීක්ෂණය කරන්න පුළුවන්කම නැහැ. මාන ප්‍රශ්නයක්. දැන් ඔබට හිතෙයි සර් එතකොට දැන් පරීක්ෂණය කරන්න බැරි නේද? ඉතින් ඕක කොහොමද ඒගොල්ලෝ ජලය අවශ්‍යයි කියලා එතකොට ප්‍රභා සංශ්ලේෂණයට කියන්නේ? ඒක තියෙනවා මේ විද්‍යාඥයින් අතර තියෙනවා සුවිශේෂී පරීක්ෂණයක්.
ජලය සමස්ථානික වලින් හදපු ක්‍රමයක් තියෙනවා. එතකොට සමස්ථානික පරමාණු දෙක ඔක්සිජන් වල O16 O17 O18 සමස්ථානික අන්නේ සමස්ථානික අරගෙන ජලය කෘතිමව හදනවා. ඒ කෘතිමව හදලා කරපු පර්යේෂණ වලින් විද්‍යාඥයෝ තහවුරු කරලා තියෙනවා ප්‍රවාහ සංශ්ලේෂණයේ ජලය අවශ්‍ය බව. ප්‍රශ්නේ තියෙන්නේ මොකක්ද? අපේ පාසල් පරීක්ෂණාගාරයක් ඇතුළේදී මේ පරීක්ෂණය සැලසුම් කරන්න අපිට බෑ. ඇයි බැරි? පාලක පරීක්ෂණයක් සැලසුම් කළ නොහැකි නිසා. ඒතර විභාගයට අහනවා ඔබෙන් ප්‍රවාහ සංශ්ලේෂණයේ ජලය අවශ්‍ය බව පෙන්වන්නේ කෙසේද? ඔබ කියනවා ඒ සඳහා පරීක්ෂණයක් සැලසුම් කිරීමට නොහැකියි. ඔබේ පිළිතුරට හේතු දක්වන්න. පාලක පරීක්ෂණයක් සැලසුම් කිරීමට නොහැකි බැවින් මේ පරීක්ෂණය සිදු කළ නොහැකි වේ. හරි. දැන් එතකොට ඔන්න ඔයා දැන් සම්පූර්ණ සාධක හතර පිළිබඳව ඉගෙනගෙන ඉවරයි. දැන් ඔයාට තේරෙනවද මේවයි කරුණු විභාගිකදී පොතේ කොච්චර ලේසිද? දැන් නිකන් අපි හිතමු මෙන්න මෙහෙම. ඔය ප්‍රවාහ සංශ්ලේෂණ ක්‍රියාවලියේදී අතුරු බලයක් හැටියට ඔක්සිජන් පිට වෙනවනේ. අන්න ඒක තහවුරු කරන්න පුංචි වැඩක් අපි කරමු. ඒ ප්‍රවාහ සංශ්ලේෂණයේදී අතුරු බලයක් හැටියට ඔක්සිජන් පිට වෙන්නේ කොහොමද කියලා පෙන්වන්න අපි මේකට පොඩි ප්‍රැක්ටිකල් එකක් කරමු. මොකක්ද දන්නවද කරන්නේ? විද්‍යාගාරයේ තියෙනවා මේ බීකර නෙමෙයි ජල ද්‍රෝණිකා කියලා. ඒක වීදුරු වලින් හදලා තියෙන ද්‍රෝණිකා. ටිකක් ලොකුයි. අන්න දැන් ඔයාලට මතකයි එහෙනසර් එක නිකන් බහැලා නාන්න වේද? ඒව කරන්න යන්න එපා. ඒව කරන්න බෑ මේකේ. අර ලිඳ ළඟ තියෙන ටැංකියට වතුර පුරවලා අපිට පැනගත්තම කොට කමන්නේ. මේක ඔන්න බලන්නකෝ මේ ජලය පුරවන්න පුළුවන් ද්‍රෝණිකාවක් ගන්න. ජල ද්‍රෝණිකාව. අරගෙන මේකට 4න් 3ක් විතර ජලය දාන්න. ඔන්න දැන් ජල ද්‍රෝණිකාව තියෙනවා. ඊට පස්සේ අපි කරන්නේ ජලජ පැලෑටියක්. මේකට ගොඩක් ගන්න හයිඩ්‍රිල්ලා, වැලිස්නේරියා වගේ ශාක් ගන්න පුළුවන්. හයිඩ්‍රිල්ලා ශාක් කීපයක් මේකට දාන්න. ඔන්න හයිඩ්‍රිල්ලා ශාක කීපයක් මාළු ටැංකිය වල තියෙනවා. ඔයෙන් හරි මාළු ටැංකියකින් මුස්සන් ඇවිල්ලා හරි කවන්නේ දාන්න. වෙන්න හයිඩ්‍රිල්ලා ශාක. right. ඔන්න මම නම් කරනවා හයිඩ්‍රිල්ලා. මේක ලියනකොට නිකන් ගෝරිල්ලා වගේ එහෙමත් අයිඩියක් එනවා නේද? හයිඩ්‍රිල්ලා ශාක. හයිඩ්‍රිල්ලා ශාක කියනවා දාලා අර වීදුරු වලින් හදපු පොණියල තියෙන්නේ. අන්නේ පොණියලයක් ගන්න. වීදුරු පොණියලයක්. ඒ පොණියලයක් අරගෙන පොතේ යටිකුරු කරලා මෙන්න මේ විදිහට මේ ශාක ටික මෙහෙම ආවරණය කරනවා. ඔන්න වීදුරු පොණියලයක් අරගෙන මෙන්න මෙහෙම අපි වහමු. right. ඔන්න පොණියල. දැන් අපි කරන වැඩේ ඉතාම හොඳට අහගන්න පරීක්ෂණ නලයක් අරගෙන මේ වගේ නලයක් අරගෙන මේ නලය සම්පූර්ණයෙන්ම වතුරෙන් මෙතෙන්ම පුරවන්න. නලය සම්පූර්ණ වතුරෙන් පුරවන්න. පුරවලා මෙහෙම අත දියලා වතුර හැලෙන්නේ නැතුව මේක අනිත් පැත්තට හරවනවා. දැන් උඩට ජලයනේ ගෙනිහිල්ලා මේක තුලට ගෙනිහිල්ලා තමයි මෙන්න මෙහෙම දාලා තමයි අතහරට ගන්න. එතකොට ඔයාට දකින්න ලැබෙනවා මෙන්න මෙහෙම කුඩා පරීක්ෂණ නලයක් මේකේ යටිකුරු කරලා මෙන්න මෙහෙම තියෙනවා. ඔන්න නලය. හරි. දැන් මේකේ සම්පූර්ණ එක හීනි නලයක් හින්දා මොකද මේ ජල මට්ටම මේක උඩම රැඳිලා හිටිනවා මෙතෙන් එනකම්. ඔන්න සම්පූර්ණ ජලය මේකේ උඩට එනකම් තියෙනවා. දැන් බලන්නකො වෙනදී. දැන් අපි කරන දේ තමයි මේ උපකරණ කට්ටල ඉස්කෝලේ ටීචර් කෙනා ටීචර්ගේ මේසේ අරගෙන ටීචර් කෑ ගහයි උගන්න එපා කියලා ඒකට කවන්න එළියට අරගෙන ඒක උඩින් තියන්න. හරි. දැන් හිරු එළිය ලැබෙනවනේ. ඔන්න එළිමහන් ස්ථානයකදී මේව හිරු එළිය ලැබෙනවා. ඔහොම හිරු එළිය ලැබෙන්න මොකද වෙන්නේ? මේ හයිඩ්‍රිල්ලා ශාකවල ප්‍රවාහ සංශ්ලේෂණය වෙද්දී අතුරු බලයක් ඇටියට ඔක්සිජන් පිට වෙනවනේ. අපි තාම දන්නේ නැහැ ඔක්සිජන් කියලා. දැන් මෙන්න මෙතනින් අපිට දකින්න ලැබෙනවා
මේ මෙහෙම වායු බුබුලු පිට වෙනවා. අපිට පේන්නේ මොනවද? වායු බුබුලු පමණයි. ඔන්නෝම පිට වෙනවා. එතකොට මේ වායු බුබුලු යන ඒවා කොහෙවත් යන්න බෑනේ. මෙතන එකතු වෙනවා. එකතු වෙනකොට මොකද වෙන්නේ? අර මේකේ තියෙනවානේ දැන් ජලය. වාතය ඔහම ගිහින් අර උඩ නලයේ කෙලවර එක්රැස් වෙනවා. එහෙම එකතු වෙනකොට මේ ජල මට්ටම මොකද වෙන්නේ? පල්ලෙහාට යනවා. අන්න අපිට පැහැදිලි වෙනවා මෙන්න මේ විදිහට ජල මට්ටම පල්ලෙහාට යනවා. දැන් අපිට හොඳටම ෂුවර් නේද මෙහෙම? මෙතන කවුද ඉන්නේ? අපි දන්නේ මේ පිට වෙච්ච වාතය මොකක් හරි මෙන්න මෙතන තියෙනවා. එහෙනම් දැන් ෂුවර් අපිට මෙන්න මෙතන මොනවා හරි වායුවක් තියෙන බව නම් ෂුවර්. දැන් අපි මොකද කරන්න ඕන? ඒ වායුව ඔක්සිජන්ද කියලා පරීක්ෂා කරන්න ඕන. පරීක්ෂණ නලය නැවත මෙන්න මෙහෙම තියෙන විදිහටම ඔහොම උඩට අරගෙන මේ අතර හරවලා ඉරටයක් හඳුන් කූරක් වගේ එකක් දැල්වලා ඒක නිවනවා. එතකොට මොකක්ද ඒක? දැල් දිලෙන පොලිගු කීරා. අන්නේ පොලිගු කීරා මේක ඇතුළට දාන්න. දාපු ගමන් හොස් ගාලා ඇවිලෙන්න ඕන. ඇවිලුනොත් අපි දන්නවා ඔක්සිජන් වායුව කියලා. අන්න පොලිගු කීරක් ආධාරයෙන් අපි මේකේ ඔක්සිජන් බව තහවුරු කරගන්න. ඔන්න ඔහොමයි ප්‍රභා සංශ්ලේෂණයේ අතුරුඵලයක් ලෙස ඔක්සිජන් පිට වෙනවා කියලා පෙන්වන්නේ. දැන් විභාගයේදී හරි අමුතු ප්‍රශ්න අහනවා. දැන් හිත අහන්නකො මෙහෙම. අපෙන් අහනවා මෙහෙම. මෙම පරීක්ෂණය මේ රූපේදී ගන්නවා මේ පරීක්ෂණය සැලසුම් කර ඇත්තේ විද්‍යා ශිෂ්‍යයෙකු විසිනි. ඔහුගේ අරමුණ මොකක්ද? දැන් ලස්සනට ලියනවා ඈ. මොකක්ද ලියන්නේ? ප්‍රභා සංශ්ලේෂණයේදී අතුරුඵලයක් ලෙස ඔක්සිජන් පිටවන බව පෙන්වීම. හරි. ලකුණු හම්බ වෙනවා. මෙහිදී හයිඩ්‍රෙල්ලා ශාක තෝරගත්තේ මෙම පරීක්ෂණය සිදු කරන්නේ වායුන් ජලය තුලදී එක්රැස් කිරීමට අවශ්‍ය බැවින් ජලජ පැලෑටියක් ලෙස හයිඩ්‍රෙල්ලා තෝරා ගන්න. එයි මේ වාතය ජලයෙන් එකතු කරන්නේ. ඒකට හේතුව තමයි ඔක්සිජන් පොතේ අවර්ණයිනේ. වාතය තුලදී ඔක්සිජන් පිට වුණොත් අපිට පේන්නේ නැහැ. අනික අල්ලලා තියාගන්න එකතු කරන්නත් බෑ. අපිට මෙතනදී පැහැදිලි වෙනවා ඔක්සිජන් පිට වෙනවා පේනවා සහ එක්ස්ප්‍රෙස් කරගන්න පහසුයි. ඒ හින්දා තමයි මේ විදිහට සැලසුමක් කරන්නේ. ඔබට හිතෙනවද අච්චු පොතේවත් නෑ මේ පරීක්ෂණේ පාලක පරීක්ෂණයක් නෑනේ. කොපාලකයක්. අන්න ඒක මෙතනදී අඩුපාඩුවක්. ඔය විදිහෙම උපකරණ කට්ටලයක් හදලා ඉවර වෙලා ඒකේ මෙන්න මේ ශාක වෙනකොට අර තියෙන්නේ ආටිෆිෂල් ගස් ප්ලාස්ටික් වලින් අන්නේ ආටිෆිෂල් ශාක ටිකක් දාලා තව එකක් හදන්න ඕන. අන්න ඒක තමයි පාලක පරීක්ෂණය. මොකද ඒකේ වායු බුබුලු පිට වෙන්නේ නැහැනේ. එහෙනම් ෂුගර් එකට වායු බුබුලු පිට වෙලා තියෙන්නේ මොනවද? හයිඩ්‍රල් ශාක ප්‍රභා සංශ්ලේෂණය කිරීමේදී කියලා තහවුරු කරන්න පුළුවන්. මොකද විභාගයේදී අහනවා මේ සඳහා පාලක පරීක්ෂණයක් ඇද පෙන්වන්න. ඕකම අඳින්න හයිඩ්‍රල් ශාක වෙනුවට කෘතිම ශාක කියලා අර නමක් ලියන්න ඔය ප්ලාස්ටික් වලින් හදපු ශාක කීපයක් දාන්න. ඔබ තමයි ක්‍රමය. ඔන්න ඔබට මම දැන් කිව්වා සාමාන්‍යයෙන් දෙයක් ඔළුවේ තියාගන්න විදිය. ඔය දැන් ඔයාට පැහැදිලිද අපි සාමාන්‍ය පරිදි මෙහෙම හිතමු. දැන් ඔන්න මේ ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය කරන මූලික ප්‍රැක්ටිකල්ස් 4 ඔයා දැන් දන්නවා. විභාගයට කොහෙන් ආවත් දැන් ඔයාලට ලියන්නත් පුළුවන්. මේවා හොඳට සවන් දීලා ඊට පස්සේ ඒකට අදාළ දේවල් හොඳට මතක් කරගන්න. මොකද මෙනෙහි කිරීම මතක ශක්තිය වැඩි දියුණු කිරීම සහ කාලයක් පවතින හේතුවක් වෙනවා. ඔබ මොන හරි දෙයක් අහුවාම ඒක නැවත මෙනෙහි කරන්න. අන්න එතකොට මේක හොඳින් ධාරණය වෙනවා.